මොකක්ද මේකේ පිරිමහන්න තියෙන වෛරක්කාරකම? මොකක්ද මේකේ අපිට කෑ ගහලා බේරගන්න තියෙන දේ? මේ ව්‍යාධියට පත් වෙලා ජරාවට පත් වෙලා මැරෙන්න ඉන්න අපි. මෙතන ඉන්න කවුරුවත් අවුරුදු 700-800ක් ඉන්නවද? මේ නේ මං බණ කියනකොට මැරෙන්න පුළුවන්, ඔය ඇත්තෝ අහනකොට මැරෙන්න පුළුවන් පින්නතුනේ. සංසාරේ කරපු පින්වලට ලැබිච්ච මේ යහපත් ආත්මය මේක නාස්ති කරගන්න නැතුව ඉන්න. විනාශ කරගන්න එපා. ඊට පස්සේ අර තාත්තා කියනවා ඇඳ අල්ලගන්න කියලා ඉවර වෙලා ඇඟට වතුර වක් කරපියවලු. ඇයි? පිච්චෙනවලු. ඔය අසිහියෙන් දොඩවනවා. එතකොට ඔය ඕනෑවට වැඩි ඔට්ටු වෙනකොට අතපය බැඳලා දානවනේ. එහෙමනේ කරන්නේ. හරි. දැන් කවුද කරපුවා කියපුවා සේරම විඳවන්න ඕනේ? යාළුවෝ ඉන්නවද? අම්මා තාත්තා ඉන්නවද? දරුවෝ මගේ කියලා තිබ්බ සල්ලි ධනය මගේ රස්සාව අර අහලා තියෙනවනේ බුදුවරු උගන්වන්නේ පුත්තා මත්ති ධනං මත්ති ඉති බාලෝ විහඤ්ඤති..